ඔන්න අලුතෙන් ගේම් එකක් ගෙනාවා. ඉතින් මේ මේකේ නම් මේ ගේම් එකේ නම තමයි Beat Buggy Racing, BB Racing කියලා කියනවා. ඉතින් මේ ගොඩක් කට්ටිය මේක මගෙන් ඉල්ලා තිබ්බ හින්දා තමයි ගෙනාවේ. ඉතින් පට්ට ගේම් එකක්. ඉතින් මං ඉස්සර ගහලා තියෙන හින්දා ටිකක් විතර හුරුයි. ඒත් බං ඔය වැඩි කාර් ගේම් පදින්න කැමති නෑ. කන්නේ ඔන්න ඔය නිකන් දෙන එක පැදලා බලමු. මට මචං යන්න තියෙනවා. ෆෝන් එකෙන් තමයි ඔක්කොම කන්ට්‍රෝල් කරන්න දාගත්තේ. අපි යන් ගැම්මට. ආ අයියෝ මං කිව්වේ බං කන්ට්‍රෝල් නෑ කියලා. කමක් නෑ කමක් නෑ අපි ගැම්මට යන්. ආ ඒ දන්න නෑ මං තමයි එඩ මට සිරි. ආ එතනින් දාගත්තා ගයිස්. ආ දින්න ලලු. ආ මං හිතන්නේ ඒක ප්‍රැක්ටිස් මේ එකක්. දැන් තමයි අපි රේස් එකට ආවේ. මං හිතන්නේ රේස් එකට දැන් තමයි එන්ටර් වුනේ. තාම එන්ටර් වෙලා නැද්ද බං කියන්නේ? ඔව් බං මං හිතන්නේ තාම එන්ටර් වෙලා නෑ. අපි කියන්නේ මචං මේ එකෙන් එකක් අරගෙන ගහන්න කියලා එකට අම්මට සිරි තව පොඩ්ඩකින් වපර දෙමන් මට. ගැම්මට යන්. අපි මේ මේක ගහලා දාමු. අඩෝ වෙන කොහෙද මන්ද ගිහිල්ලා බං ඒක වැදුනේ. නං කියන වැදුනා හරියට හරි. ඉතින් ආයේ කෙලින්ම දන්නා ගැහුවද වැඩක් හරිද? ආ මට දැන් තමයි රේස් එකක් යන්නේ. මං කිව්වේ මචං තාම රේස් එකට එන්ටර් වුන්නේ නෑ කියලා. එහෙම තමයි බං ඉතින් වැඩ එන්නේ පස්සේ. ගැම්මට අපි යන් හරි යන්න යන්න ගයිස්. අම්මට සිරි අම්මට සිරි. ඔයේ ඔයේ ඔය නයිස්. ඉතින් මේ කාර් ගේම් එකක් වුණාට කියවන්න දේවල් නෑ නේ බං. ඒක හින්දා තමයි මං වැඩි කාර් ගේම් ගහන්න කැමති නෑත්තේ. කියවන්න දෙයක් නෑනේ බං එහෙම. අඩෝ එහෙමයි කියලා අපි සැලෙනවද බං? අපි ගැම්මටම ගහමු බං මේක. අම්මට සිරි මෙතන බලයක් තියෙනවා කාර් එකට. අම්මට සිරි ගැම්මක් ඈ. යනවා ජෙට් එක තිබ්බ. අම්මට සිරි හැප්පුණත් එක්ක පොඩ්ඩක් දාන්න නැද්ද? ඩාම් වෙනවා ඩාම් ඩූම් වෙනවා. අර පොල් ගස් අම්මට පිස්සි දෙකෙත් යනවා යකෝ. ස්පයිඩර්මෑන් ද කොහෙද? මේ ස්පයිඩර්මෑන් ඇහෙන්නේ නැති කොල්ලට. කන්නේ මෙන්න මේ ග්‍රීස් මොනවාද මං ගුටිකුත් දැම්මා. මචං අපි දැන් ගැම්මට යන්. අම්මට කපලා ගත්තා. අම්මට කොහොමද වගේ ඩ්‍රයිවිං නා ඉතින් කටක් නෑ මචං මේ වගේ ඩ්‍රයිවිං. ඉතින් මචං මේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. සොරි වැරදුනා. මම එහෙම නෙමෙයි කියන්නේ ගියේ. අනේ මන්ද වැරදුනා කමක් නෑ. අපි ආයෙ ගහන්නලු. දැන් තමයි රේස් එකට එන්ටර් වෙන්න යන්නේ. පළවෙනි මිෂන් එක. මිෂන් නෙමෙයි රේස් එක. කමක් නෑ මචං. හරි මචං එළම. අපි ගැම්මටම යන් ගැම්මට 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 අං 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 අං. ඉතින් මොකෑ බං හිටනේ. එම ඉතින් මචං ඔය වටේ පිටේ සද්ද ඇහෙනවා නම් වැඩි හිතන්න එපා මචං. මං ඉන්නේ ගෙදර මචං. වනගත වුණේ නෑ අද. ඇත්තටම මං මේ දෙප්පේ අර මොකද්ද අර මං ගෙනාවේ මේ මොකද්ද මං දෙකක් මං ගෙනාවා බං. අන්න ඒකෙදි මං වනගත වෙලා හිටියේ. එතකොට ගෙදර නෙමෙයි ඕන තරම් කෑ ගැහුවා ඒකේ. දැන් නම් මචං ඉන්නේ මේක ගෙදර හරිද ඔයාලා ඉල්ලපු හින්දා ඉතින් ගේම් එකක් ගේන්න ඕන හින්දා මං ගෙනාවේ. නැත්තම් මචං මං ගෙනාවද එහෙම? මට මොකද්ද වැද්දුනා එන්න ගහපි උට. අපි මෙන්න ආවරණ උඹලට සැලෙනවද යකෝ මං? යකෝ එකට ෆයර් වෙන්නේ නෑ බං මං. යමන් අම්මට සිරි ටීපර් පාක්. ආ දැක්කද? ඒක මං ඒක මාළු ගැහන්නේ. ඒ කියන්නේ හඳේ වගේ පා වුණ හැකි ඈ. මට නං හඳේ වගේ ෆීලිං එකක් ගත්තා ඒකේ ගියාම ගැම්මක්. ආයෙත් තිබ්බා ඒක මං ආයෙ දාලා දැම්මා. ඉතින් මචං තාම ඔයා මගේ YouTube channel එක subscribe කරේ නැද්ද? මොකද්ද බං නිකන් තියෙන ඔය මේ subscribe button එක ඔබපන්. හරිද? එබුවට මේ පවක් සිද්ධ වෙන්නේ නැහැ කිව්වා කියලා පින් තමයි සිද්ධ වෙන්නේ. යන් මට ඔබලා දාහන්. මචං ඉතින් දැන් මචං උඹලා කියවන් ඉන්න එපා මං යකාම යන්න කොපි කරා කියලා. එහෙම කොපි කරන්නේ නෑ මචං කාවත්. හරිද? අපි අපේ අතල් එක ගේම් එක ගහන් යන්. ඉතින් මචං හරි ඔය කටහඬ ගැන වැඩි හිතන්නේ මං යකා යන්න පුරුදු වෙලාද මන්දා. ඉතින් මගේ කටහඬ වෙන්නේ මගේ හැටි මචං. වැඩි හිතන්න එපා. උයන් ගෙම්මට අයියන් බං. පොල් බූරු අයින් ආ මට දැක්කම අයිස් උත් වුණා, උට කෙල් වුණා, කකුල මොන මගුල යනවද මන් දන්නේ නෑ. උට පිට්ටු, උට පිට්ටු. හරි අපි යන් ගෙම්මට උට පිට්ටු කියලා මං මොනවා කරන්නේ මං මැරෙන්නේ නෑ. ඒක මං ගුණා වගේ බොරුවට ගැහුවේ. පොල් ගෙඩිත් ඒ වෙනවද මන් දා. ඉතින් මචං ගැම්මට කියවන්න දෙයක්වත් නෑ මේ කාර් ගේම් ගහද්දි. ඒ හින්දා ගැම්මට කැමති කියලා කයි ගහ යනවා. මං තමයි බං කම්මැලි බං. ඉතින් මචං මට වැඩි කාර් ගේම් නම් එලවන්න බෑ. මං චුට්ටක් විතර මේ ගේම් එක ගහලා පුරුදු හින්දා ඉතින් ආතල් එක ගහනවා. ඉතින් මචං ගොඩක් කට්ටිය මේක ඉල්ලලා තිබ්බා. හරි. ඒ කියන්නේ මං සාමාන්‍ය ඉතින් සබ්ස්ක්‍රයිබර්ලා 7යි ඉන්නේ. දැන් කොහොම හරි අපි 10 ගහමු. ඩෝ. 7නේ 7 ඔය සබ්ස්ක්‍රයිබර්ලා ඉන්නවා. තව දෙන්නයි වැඩි වෙන්න ඕනේ. තව අපි 10 ගහමු අපි ගැම්මටම. දැන් 10 ගැහුවොත් දැන් 10K වගේ තමයි. ඉතින් අපි 10 ගැහුවා කියලා හිතාගමු. හරි මචං, ඉතින් මචං මේ වීඩියෝ දාන්න තියෙන්නේ මං අනිවාර්යෙන් දවසට එකක් නම් දාන්න බලාගෙනම ඉන්නේ. හැබැයි ඉතින් දවසට එකක් දාන්නත් බැරි වෙයි මචං. දවස් දෙකකට එකක් වගේ අනිවාර්යෙන් දානවා, කොහොම හරි දානවා. දැන් මචං මේක රෙකෝඩ් කරන්නේ එකම දවසක වීඩියෝ දෙකක් වැටෙන්න. ඉතින් මචං උලන්න මේ මට දැන් මේ මං ඒ කියන්නේ මං ට්‍රිප් එකක් ගිහිල්ලා හිටියා. ට්‍රිප් එක වෙනන්න ට්‍රිප් එක ඇදලා ගන්න පුළුවන්. ඉතින් මචං මම මේ ගමනක් ගියා හරිද? කියන්නේ මං දවස් දෙකකට වීඩියෝ දාන්න බැරි වුණා. ඒක හින්දා වීව්ස් අඩු වෙනවද දන්නේ නෑ මචං. දන්න කෙනෙක් කමෙන්ට් කරන් යන්න, තරහ නෙවෙයි කමෙන්ට් එකක් දාන් යන්න. මං දන්නේ නැති හින්දා අහන්නේ. අම්මට මේක අර ඉක්මනට යන්න තියෙන මේ එක. අපි යන් අපි යන් අපි යන්. අම්මට කොපල ගත්ත කොහොමද කොල්ලගේ වැඩ කිඩ මරු. කොල්ලගේ වැඩ කිඩ නම් ආයේ සුපිරි ආයේ බලපන් ඩ්‍රයිවිං අම්මට සිරි වෙන්න ඩ්‍රයිවිං යන්නේ හරිද? ඉතින් මචං මං ආයෙ මතක් කරන්න මචං, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අම්මට සිරි තව පොඩ්ඩක් වට කරගෙන මේ කොහෙද මං මේ යන්නේ? මේ පැත්තටම. හරි හරි ෆස්ට් යන් ෆස්ට් යන්. අම්මට සී තරු දෙකයිද මං ෆස්ට්ද? මං දන්නේ නෑ තුන්වෙනි. අප්පා අපරාධ හරි සතුටෙන් එන්නත් තිබ්බා. කමක් නෑ උට ඒකේ වැඩක් නෑ. අපි මචං මේකේ මේ මල් කුමාරියක් ඉද කොහෙද ඉන්න? මල් කුමාරියෙක් ඉද ගහ. ඉතින් මෙන්න මේ මල් කුමාරියෙක් ඉන්නවා. මෙතෙන්ට ගිහිල්ලා බලමු. ඌ ඉන්නවා, මූ ඉන්නවා, මූ ඉන්නවා, මූ ඉන්නවා. ආ මට සිරි මල් කුමාරියක් ඉන්නවා. මචං එයාව ගන්න බැයිලු තාම අපිට. මෙයා නම් ගත්ත හැකිද කොහෙද? හරි ඉතින් අපි එයාව ගමු ගැම්මට. මචං අපි මෙයාව අරගෙන පැදලා බලමු හරිද? ආ පදින්න බෑ ඌත් එක්ක රේස් එකක් යන්න තියෙන්නේ. මරු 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 හරිද? ඌත් එක්ක රේස් එකක් යන්න තියෙන්නේ ගැම්මට. අනේ ඌ යනවා ඉක්මනට. බෑනේ කොරන්ට ඉතින්. බෑනේ මල්ලි කොරන්ට. යම අද මේ රේසින් ගේම් එකේ තියෙන හෙන ආතල් හරි වෙනම ආතල් එකක් ඒක ඔයාලත් ගහලා බලන්න ඕනේ. කොහොමද කුකුල් පෙට්ටියක් දාන් යනවා අපි වලට හැප්පෙන්නේ නෑ බං. ගැම්මට යමන් ගැම්මට යමන් ගැම්මට යමන්. ස්කෝර් වැඩියා. ඒක වදින්නේ නෑ බං මෝඩයකෙක්. හරි ඒකෙන් අපිට වෙන්න ගැම්මට උනා යනවා ගැම්මට මේ ආයේ විදගෙන යන්නේ 160 පැනලා වගේ යන්නේ. චස් තුනම දැම්මා. අම්මට එකක් වැදුනා. එකක් වැදුනා මල්ලි සැලෙන්නේ නෑ අයියෝ. අය එක්කනේ කිව්වෙන් පොස්ට් මචං ඈ. වැඩි කියවන්න යන්න හොඳ නෑ. එතකොට මචං ෆස්ට් වෙලා තියෙන එක අන්තිම වෙන්න පුළුවන්. ග්‍රීස් වලට ග්‍රීසුත් දැම්මා. ඌ ඒක නම් වැදුනද මන්ද අනේ මන්ද මට වැඩක් නෑ ඌ. අපි පළියක් දාමු නැත්තම් ඕක මොනවා හරි ගැහුවොත් එහෙම අපිට වදිනවා කුඩු සූදුරු වෙන්න. ඉතින් කුකුලා තිබ්බ හින්දා බේරුණා. කුකුලා තිබ්බ හින්දා නෙමෙයි බං පළිය තිබ්බ හින්දා. ආ මචං අපි ගැම්මට යන්. මචං මං නම් එළවනවා 160 පැනලා වගේ හරිද? ගැම්මට මචං ඔය හැබැයි මං දාපු අය ඔය මං දාලා තියෙන තීන් තුන වගේ මේ ආයෙ ඇවිල්ලා මටම ඇලෙනවා. ඉතින් ඔලුත් තියෙනවා නේද? එහෙම තමයි ගේම් එක හදලා තියෙන්නේ. කියන්නේ වට යන්නේ එකම මැප් එකේ. මට තොටුටයි. යෙස් යෙස් යෙස්. අපි දින්නා ගැම්මක්. ඉතින් මචං මොනවද අපිට තෑග්ගක් වශයෙන් හම්බුනේ? අම්මට සිරි තෑග්ගක් වශයෙන් එයාව හම්බුණා අපිට. ගැම්මක්. මං එහෙම නම් දැනන් හිටියේ නෑ හරිද එයාව හම්බෙයි කියලා. එයාව හම්බුණා මචං. අපි දැන් එයාගෙන් එකක් ගහමු. මචං මූ කවුද? උන් නිකන් මිනි ඔළුව කියලා අපි දාමු මිනි ඔළුව. ගැම්මට නයිට්‍රස් නෙමේ හතරවෙනි රේස් මැප් එක බදලා බලමු. ඉතින් මචං මේ ගේම් එක වෙන්නේ MB 100 ගානයි. ගහපු නැති කට්ටිය ගහලා බලන්න. ඕන නැත්තම් අනිත් පැත්ත හැරුණා. අර ඒක වීඩියෝ එක රෙකෝඩ් වෙනවද දන්නේ නෑ නේ මං දන්නේ නෑ. මට වැඩකුත් නෑ. තාලම නෑ. අයියන් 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 රේස් කරලා ගන්න නේද දැක්කනේ වට කැවිල්ල කොහොමද දාලම නෑ ඒක එක්ක. මල්ලි හඳෙන් යන්න වල හරි හඳෙන් හරිද? මේකත් දාගත්ත උගේ බලේ. උගේ බලය මොකද්ද බං? අනේ මන්ද මට හිතා ගන්න බෑ උගේ බලය මොකද්ද කියලා. අපිට උගේ බලයෙන් වැඩක් නෑ නේ බං. ඉතින් මචං මේ රේස් එක බලන අතරතුර මං ඔයාලට පොඩි කතාවක් කියන්නද? ඉතින් මචං හොඳට අහගන්න. ඒ කොහොමත් එක් කාලෙක හිටියලු මිනි ඔළුව කියලා මිනිස්සෙක් හරි. උගේ නම නම් මං දන්නවා. හරිද? උගේ නම තමයි මිනි ඔළුව. තේරුම් ගනින්කෝ චුට්ටක්. උගේ ගම මං දන්නේ නෑනේ බං. මං දන්නේ කොහොමද? මං උන් ගෙට එහා පැත්තේ ඉන්නේ. මං ඌ ගැන දැනගන්න. හරි මචං ඒකේ වැඩක් නෑ අපි ගෑම්මට. ඉතින් මචං මෙන්න මෙහෙම කෙලින්ම ආයේ මෙතනින් දාන්න තියෙන්නේ. ආ හරි ගියේ නෑ. අනේ. අවස්ථා ඉතින් ඔය මං තරම් රේස් පදින්න පුළුවන් එකේ නෑ මචං ලංකාවත් හරිද? ලංකාව නම් පිටරට නැතුව ඉතින්. ඉතින් මචං මං දැන් වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. එහෙනම් මචං මේ ගිහිල්ලා එන්නම්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙච්ච හැමෝටමත් ආදරේ. අර නිකන් තියෙන බටන් එකනේ බං සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න බං. මොකද්ද බං නිකන් තියෙන බටන් එක බං ලෝභ වෙන්නේ. ලෝභ වෙන්න එපා. කුහක වෙන්නත් එපා. හරිද? කමක් නෑ කුහක වුණත් කමක් නෑ. ලයික් බටන් එකයි මේ සබ්ස්ක්‍රයිබ් එක ගැහුවම ඊට පස්සේ ඊට එහා පැත්තෙන් එනවා ඝන්ටාරයක්. හරි මගේ බොරු බණ බණ ඉතරහන් යන්නකෝ. මේ ඊට එහා පැත්තෙන් එනවා ඝන්ටාරයක්. හරි ඒ ඝන්ටාරේ මොකේකින් හරි ගහන් යමන් ඊළඟ උඹේ කටහඬ වැඩි වෙයි. මං වගේ කටහඬ ලබා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අන්න ඒ ඝන්ටාරේ ගහන් යමන්. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. ටටා බයි ගුඩ් බයි. See you I see you. මං ගිහිල්ලා එන්නම්. ටටා බයි බයි ටටා බයි..